හරි, ඉතින් යාළුවෝ ඔයාලට අද අරන් ඇවිල්ලා තියෙන්නේ USDT හොයන්න ආපු සුපිරිම වෙබ්සයිට් එකක් අරගෙන. ඉතින් යාළුවෝ මම මේකේ ලයිව් මිත්‍රයෙකුත් දාලා පෙන්නනවා. ඒ නිසා වීඩියෝ එක පොඩ්ඩක් අද ස්කිප් කරන්න නැතුව බලන්න. ඉතින් යාළුවෝ මගේ චැනල් එකට තාමත් අලුත් කෙනෙක් නම් රතු පාට සබ්ස්ක්‍රයිබ් බටන් එක ප්‍රෙස් කරලා බෙල් අයිකන් එකත් ඕල් දාලා තියාගන්න. එහෙනම් යාළුවනේ අපි වැඩි කතා නැතුව යමු අද වීඩියෝ එකට. හරි, ඉතින් යාළුවනේ මෙන්න මේක තමයි වෙබ්සයිට් එක. ඉතින් වෙබ්සයිට් එකේ ලින්ක් එක වෙනද වගේම වීඩියෝ ඩිස්ක්‍රිප්ෂන් එකේ ටුඩේස් ලින්ක් එකට දාලා තියෙයි. ලින්ක් එකෙන් ආවම මෙන්න මේ විදිහේ පේජ් එකකින් ඔයාලට ඕපන් වෙයි. ඉතින් ඔයාලට මේකේ ඊමේල් එකෙන් සහ ෆෝන් නම්බර් එකෙන් දෙකෙන්ම රෙජිස්ටර් වෙන්න පුළුවන්. ඉතින් මම නම් මේකේ ඊමේල් එකෙන් තමයි රෙජිස්ටර් වෙන්නේ. ඒ නිසා මේ ඊමේල් එකෙන් තැනට ඔයාලා වැඩ කරන ඊමේල් ඇඩ්‍රස් එකක් දෙන්න. ඊට පස්සේ මේ ලොගින් පාස්වර්ඩ් කියලා තියෙ එතෙන්ට ඔයාලා අකුරු ඉලක්කම් සිම්බල් කලවම් වෙච්ච හොඳ ස්ට්‍රෝං පාස්වර්ඩ් එකක් දෙන්න. ඊට පස්සේ සිකියුරිටි පාස්වර්ඩ් විදිහට අකුරු ඉලක්කම් සිම්බල් කලවම් වෙච්ච හොඳ පාස්වර්ඩ් එකක් දාලා මේ ඉන්වයිට් කෝඩ් එක තියෙන දීලා රෙජිස්ටර් බටන් එක ටච් කරන්න යාළුවනේ. ඊට පස්සේ සාර්ථක ඔයාලා මේකේ ඇකවුන්ට් එකක් ක්‍රියේට් කරගන්නවා. ඉතින් මම නම් මේකේ ඇකවුන්ට් එක හදලා තියෙන්නේ. ඒ නිසා ලොගින් වෙලා පෙන්නන්නම් කොහොමද මේකේ අර්න් කරන්න තියෙන්නේ කියලා. හරි, ඉතින් යාළුවෝ රෙජිස්ටර් වුණාට පස්සේ ඔයාලට මෙන්න මේ දෙන ඇනවුන්ස්මන්ට් එකක් ඒවට මේ කියලා බලන්න පුළුවන්. ඉතින් මම නම් මේ ක්ලෝස් කරගන්නවා. ඊට පස්සේ මේ විදිහට තමයි ලස්සන ඉන්ටර්ෆේස් එකක් ඔයාලට බලන්න පුළුවන්. ඉතින් යාළුවෝ ඔයාලට මේකේ මී ටැබ් එකට ගියාම ඔයාලට මේකේ රෙජිස්ටර් වෙද්දී ලැබෙන USD ගානේ USD 6999 ගේ බෝනස් එකක් හම්බ වෙනවා. ඉතින් මේක හැම කෙනෙක්ටම ලැබෙන දෙයක්. ඉතින් මේක වැඩ කරන නම් ඔයාලා මෙතන ක්වොන්ටිටි කියන තැන ගිහිල්ලා මෙතන තියෙන VIP packages ඔයාලට පේන ඇති පැකේජස් 10ක් තියෙනවා. ඉතින් මේ 10න් එකක් බයි කරන්න ඕනේ. ඉතින් මම නම් මෙන්න මේ VIP 1 package එක තමයි බයි කරන්නේ. ඉතින් මේක වෙන්නේ USD 17යි. මේක අපිට 15ක රේට් එකකින් කමිෂන් එක ලැබෙනවා. ඒ කියන්නේ දවසට USD 2.5ක් වගේ ඩේලි විත්ඩ්‍රෝ ගන්න පුළුවන්. ඉතින් මං කියලා දෙන්නම් කැමති අය කොහොමද මේකට ඉන්වෙස්ට් කරන්න කියලා. ඔයාලා මේ විදිහට හෝම් ටැබ් එකට යන්න. ඊට පස්සේ මෙතන තියෙනවා රීචාර්ජ් අයිකන් එක. ඒක උඩ ටච් කරලා මෙතන තියෙන ක්‍රිප්ටෝ කරන්සි වර්ග හතරක්. ඉතින් ඔයාලට මේ හතරෙන්ම ඩිපොසිට් එක කරන්න පුළුවන්. ඉතින් මම නම් මෙතන TRC 20 USD තෝරනවා. ඊට පස්සේ මෙන්න මේ විදිහට වොලට් ඇඩ්‍රස් එකේ මේක කොපි කරලා මේකට තමයි අපි USD ගාන සෙන්ඩ් කරන්න ඕනේ. සෙන්ඩ් කරලා අනිවාර්යයෙන්ම රීචාර්ජ් කම්ප්ලීට් ටච් කරන්න. ඊට පස්සේ මේක කියලා තියෙන දේ විනාඩි 3ක් ඇතුළත මෙන්න මේ විදිහට මෙතන මී බැලන්ස් එකට මෙතෙන්ට ඇකවුන්ට් එකට USD 17 add වෙයි. ඊට පස්සේ අපිට පුළුවන් මෙන්න මෙතන ක්වොන්ටිටි ඇකවුන්ට් එකට ගියාට පස්සේ මෙන්න මේ විදිහට ඔටෝම VIP package එකෙන් කරන්ට් ලෙවල් වැඩිලා ඇති. ඊට පස්සේ අපිට පුළුවන් මෙතන ස්ටාර්ට් ක්වොන්ටිටි ටච් කරලා අපිට අදාළ ටාස්ක් එක කරන්න. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මම ආදරණීය විදිහට ටාස්ක් එක නම් කරලා තියෙන්නේ. ඉතින් මෙතන 2.49ක් මට ඇඩ් වෙලා තියෙනවා. ඉතින් මෙතන මී ටැබ් එකට ගියාමත් අපේ රෙවෙනියු එක බලන්න පුළුවන්. ඊට පස්සේ අපිට පුළුවන් මෙන්න මෙතන හෝම් ටැබ් එකට ගිහිල්ලා මෙතන විත්ඩ්‍රෝ අයිකන් එක තියෙනවා. ඒක උඩ ටච් කරගන්න. ඊට පස්සේ අපිට පුළුවන් මෙතන TRC 20 හෝ BEP20 විතර විත්ඩ්‍රෝ එක ගන්න. ඉතින් මෙතන ඔයාලා අදාළ නෙට්වර්ක් එක සෙට් කරලා මෙතෙන්ට විත්ඩ්‍රෝ amount එකයි විත්ඩ්‍රෝ ඇඩ්‍රස් එකයි රෙජිස්ටර් වුණු සිකියුරිටි පාස්වර්ඩ් විතර කන්ෆර්ම් කරපුවම විත්ඩ්‍රෝ එක විනාඩි දෙකක් ඇතුළත එනවා. ඉතින් ඔයාලට බලන්න පුළුවන් මම විත්ඩ්‍රෝ හිස්ටරි ගියාම මං කරපු විත්ඩ්‍රෝ එක මෙතනින් පෙන්නනවා. ඉතින් විත්ඩ්‍රෝ එක එන්නේ නම් විනාඩි දෙකක් යන්නේ. ඉතින් මං ඔයාලට පෙන්නන්නම් විත්ඩ්‍රෝ එක ආපු එකේ ප්‍රූෆ් එක. එතකන් පොඩ්ඩක් මේ සයිට් එක ගැන කතා කරමු. ඉතින් මෙන්න මෙතන ඉන්වයිට් ෆ්‍රෙන්ඩ් ටච් කරාට පස්සේ ඔයාලට මේ සයිට් එකේ රෙෆරල් ලින්ක් එක සහ රෙෆරල් කෝඩ් එක ගන්න පුළුවන්. මේක ලෙවල් 3ට කමිෂන් ලැබෙනවා. ඒ වගේම හෝම් ටැබ් එකට යනකොට මේක අපිට රීචාර්ජ් විත්ඩ්‍රෝ බටන් සහ අවශ්‍ය ඇප්ලිකේෂන් ගන්න පුළුවන්. ඒ වගේම මෙතන ටෝටල් බැලන්ස් එක, ඒ වගේම ඇක්ටිව් රිවෝඩ් පෙන්නනවා. ඒ වගේම විත්ඩ්‍රෝ ගන්න අය විස්තර සහ මෙන්න මේක ක්‍රිප්ටෝ කරන්සි ටිකේ ප්‍රයිස් ලිස්ට් එකයි සයිට් එක සම්බන්ධ විස්තරයකුයි මේකේ පාර්ට්නර් ටිකයි බලන්න පුළුවන්. හරි, දැන් අපි බලමු මේකේ විත්ඩ්‍රෝ එක වොලට් එකට ඇවිල්ලාද කියලා. හරි, ඔයාලට පේන දේ මෙන්න මේ විදිහට USD 2.49ක් වොලට් එකට ඇවිල්ලා තියෙනවා.